කොච්චර හොඳට වීඩියෝ හදලා දැම්මත් ඔයාට views ඇත්තම නැද්දා? ඉතින් ඔයාට subscribersලා ඉඳලා views නැද්ද? මේකට හේතුව තමයි ඔයා YouTube එකේ නැකත දන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ දාන්න ඔයාට නැකතක් තියෙනවා. ඉතින් මේ නැකත හොයාගත්තොත් ඔයාට ඕන තරම් views ගන්න පුළුවන්. අපි බලමු අද මේක ගැන. අද අපි වෙනද වගේම ප්‍රශ්නේ විශ්ලේෂණය කරමු. ඔයාට views නැහැ. views ඔයාට දෙන්නේ කවුද? අන්න හරි, audience එක. ඉතින් ඔයා වීඩියෝ දාන වෙලාවේ audience එක ඉන්නවා නම් ඔයාට views තියෙනවා. ඒ කියන්නේ ඔයාව subscribe කරලා ඔයාගේ bell icon එක all විදියට press කරපු කට්ටියක් ඉන්නවනේ. අන්න ඒ විදියට ඔයාව subscribe කරපු කට්ටියන්ට ඔයා වීඩියෝ එකක් දැම්ම කියලා notification එකක් යනවා. ඒ notification එකෙන් ඔයාගේ වීඩියෝ බලන්න ඒගොල්ලෝ එනවා. ඉතින් ඔයා YouTube එකේ ඔයාගේ subscribersලා ඉන්නේ නැති වෙලාවක වීඩියෝ දැම්මොත් ඉතින් notification ගියාට වැඩක් නැහැ. ඒගොල්ලෝ වීඩියෝ බලන්නේ නැහැ. මොකද ඔයා වීඩියෝ දාලා තියෙන්නේ ඔයාගේ audience එක YouTube එකේ නැති වෙලාවක. ඉතින් මේ වෙලාව කොහොමද හොයාගන්නේ කියලා අන්න හරි ඔයාලා දන්නවා නේද? ඒත් මේ විදිහට YouTube එක ඔයාට උදව් කරාට ඔයා මේක හරියට කියව ගන්න දන්නේ නැහැ. කොටින්ම කිව්වොත් මේ වීඩියෝ දාන්න ඕන නැකත තියෙනවා. නමුත් නැකත් පත්‍රය හරියට කියව ගන්න දන්නේ. අපි බලමු මේක කොහොමද හරියට කියව ගන්න කියලා. ඉතින් views වැඩි කරන නැකත views වැඩි කරන්න ඕන වෙලාව මෙන්න මේ ඔක්කොම බලන්න ඔයා යන්න ඕනේ YT ස්ටුඩියෝ එකට. මම මේ විදිහට YT ස්ටුඩියෝ එක ඕපන් කරගෙන ඔයාලට පේනවා මෙන්න මෙතන ටැබ් එකක් තියෙනවා. මේ තමයි ඔයාගේ ප්‍රේක්ෂකයෝ වෙනුවෙන් වෙන්නුන ටැබ් එක. මේක තමයි audience ටැබ් එක. මේ ටැබ් එක ඔයාලට පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ audience එක YouTube එකේ ඉන්න වෙලාව. සමහර channel වල මේක නෑ නේද? ඔව් ඇත්තටම මේ වගේ analyze එකක් ඔයාලට ගන්න නම් ඔයාගේ channel එක ටිකක් පරණ වෙන්න ඕනේ. එතකොට කොහොමද මේ අලුතෙන්ම පටන් ගත්ත channel මේ විදිහට YouTube එකේ ඔයාගේ audience එක ඉන්න වෙලාව හොයාගන්නේ? හරි, ඒකට ටිප් එකක් දෙන්න. ඊට කලින් අපි මේ නැකත් පත්‍රය හරියට කියවන විදිය බලමු. ඔයාට මෙන්න මේ වගේ එකක් තමයි පේන්නේ. මේ පැත්තේ හරස් අතර තියෙන්නේ සතිය තියෙන දවස් ටික. ඒ වගේ මේ පල්ලෙහාට තියෙන්නේ දවසක තියෙන පැය ගන්න. ඔයාලට පේනවා ඇති උදේම බිංදු දෙකක් තියෙන. ඒ මධ්‍යම රාත්‍රී 12. ඊට පස්සේ උදෑසන 6, දවල් 12. ඒ වගේම සවස් 6. ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ තියෙනවා ඉරි ගොඩක්. මේ ඉරි වලින් පෙන්වන්නේ ඔයාගේ audience එක YouTube එකේ ඉන්න වෙලාව. අපි දැන් බලමු මේක කොහොමද පෙන්වන්නේ කියලා. මම උදාහරණයක් විදියට මෙන්න මේ සඳුදා දවස ගන්නවා. ඔයාලට පේනවා ඇති මේකේ දම් පාට අඩු වැඩි වෙලා තියෙනවා. දම් පාට තද ගතියෙන් වැඩිපුරම තියෙන්නේ ඔයාගේ audience එක වැඩිපුරම YouTube එකේ ඉන්න වෙලාව. ලා වෙලා තියෙන්නේ සමහර තැන්වල සුදු පාට තියෙන්නේ. ඒ වෙලාවේ ඔයාගේ audience එක YouTube එකේ නැහැ. ඉතින් ඔයා බැලුවොත් මෙන්න මේ සඳුදා දවසේ සඳුදා හවස 6 ඉඳන් හවස 7 වෙනකන් ඔයාගේ audience එක ඉන්නවා. ඒ වගේම 7 ඉඳන් 8 වෙනකන් ඔයාගේ audience එක ඉන්නවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් හරි හවස 6ට දැම්මොත් මේ channel එකේ ඉතින් මට views ගන්න පුළුවන් වෙයි කියලා. ඇත්තටම එහෙම කරන්න බෑ. තව පොඩි වැඩක් ඔයා මේකේ ඉගෙන ගන්න ඕනේ. අපි channel එකේ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ වලට බලන්න පුළුවන් playlist වලට ගිහිල්ලා. ඒ වගේම ඔයා අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක all විදිහට press කරන්න අමතක කරන්නත් එපා. අපි ඊට කලින් බලමු දැන් මේ දේ දන්නේ නැතුව කෙනෙක් වීඩියෝ අප්ලෝඩ් කරොත් එයාට මොකද වෙන්නේ කියලා. ඔයා හිතන්න මේ දවසේ සඳුදා උදේ 4ට විතර මේ channel එකේ එක්කෙනා වීඩියෝ එකක් දානවා. ඔයාලට පේනවා ඇති සඳුදා උදේ 4 කියන්නේ සුදුම සුදු පාටයි. ඒ කියන්නේ මේ වෙලාවේ මේ channel එකේ audience එක online නෑ. ඒ කියන්නේ YouTube එකේ නෑ. ඉතින් යා වීඩියෝ එක කොච්චර මහන්සි වෙලා හිතුවත් වැඩක් නෑ. මොකද audience එකක් නෑ. එයාට views එන්නේ නෑ. ඉතින් මේ වීඩියෝ එක rank වෙන්නේ නෑ. අන්නේ හින්දා ඒ වීඩියෝ එකට views එන්නේ නෑ. ඉතින් වැඩේ අසාර්ථකයි. එහෙනම් අපි මේ අදගත් උදාහරණේ මේ සඳුදා දවසේ වීඩියෝ එකක් දාන්න හොඳම තැන මොකක්ද? ටික දෙනෙක් කියයි අපි දාමු හවස 6ට. මොකද ඒ වෙලාවේ තද පාට වැඩි. ඒ කියන්නේ audience එක ඉන්නවා. හරි, ඒකත් හොඳ තර්කයක්. නමුත් ඔයා හිතන්න මේ හවස 6ට වීඩියෝ එක දානවා. හරි, ඔයාට views 1000ක් ගියා කියන්නේ හවස 6ට දැම්ම 7ට දැම්ම views 1000ක් ගියා. නමුත් ඔයා බලන්න ඊළඟ දවසේ උදේ වෙනකම්ම සුදු පාට තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ දවසේ දවල් 12ට සාමාන්‍ය තද ගතියක් තියෙනවා. එතකොට ඔයාලට තේරෙනවා මේ සඳුදා දවසේ හවස 6ට විතර වගේ දැම්මොත් එකපාරට views ඇවිල්ලා ඊළඟ දවසේ උදේ 12 විතර වෙනකන්
නම් සාමාන්‍ය විදිහට අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒකත් කෙනෙකුට try කරලා බලන්න පුළුවන්. නමුත් මම නම් හිතන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේ සඳුදා දවසේ තද පාට ඉරි දෙකට කලින් ඔයාලට පේනවා ඇති ටිකක් ලා පාටට ඉරි වගේක් තියෙනවා. අන්න ඒ ටයිම් එකේ හිතන්න ඔයාගේ මේ තද පාට ඉරට කලින් ඉරි දෙකක් විතර ඉරි තුනක් විතර ඉහලින් අප්ලෝඩ් කරොත් ඉතින් අර ලා පාට තියෙන තැන්වලත් ඔයාගේ ඔඩියන්ස් එක සාමාන්‍ය ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් තද පාට තැන්වල ගොඩක් ඔඩියන්ස් එක ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් නම් මෙන්න මේ වගේ තැනක අප්ලෝඩ් කරලා බලන්න. එහෙම කියන්න පොඩි හේතුවක් තියෙනවා. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි සබ්ස්ක්‍රයිබ් කරා පල්ලෙහා තියෙන අන්න ඕල් එක ප්‍රෙස් කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. මේ තද ඉරට කලින් ඉරි දෙකක් උඩින් මං අප්ලෝඩ් කරනවා. මෙන්න මේ තැනදි වගේ මං අප්ලෝඩ් කරත් ඔයාලට පේනවා ඇති මේ පැය දෙක කාලය මගේ views සාමාන්‍ය ප්‍රමාණයක් ලැබේවි මට. හිතන්න views 50ක් පැයකට ලැබුණා කියලා. ඉතින් මේ පැය දෙක ඉවර වෙද්දි මට views 100ක් විතර ලැබිලා තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙද්දි ලොකු audience එකක් මගේ වීඩියෝ වලට එනවා. මොකද ඒ වෙලාවේ තමයි වැඩිපුරම audience එකක් ඉන්නේ. ඉතින් මේ වෙද්දි ඔයාලට තේරෙනවා ඇති අර තද ඉරි දෙක ඇතුළත වීඩියෝ දානවට වඩා මෙන්න මේ විදිහට දැම්මොත් ඔයාගේ වීඩියෝ එක රෑන්ක් වෙන්න හොඳ අවස්ථාවක් තියෙනවා. හරි කෙනෙක් කියයි ඉතින් අපේ ওই විදිහට නෑනේ අපේ channel අලුත් අපිට ওই විදිහේ ඇනලයිස් එකක් බලාගන්න හම්බෙන්නේ නෑ. අපි මොකද කරන්නේ? ඒ වගේම කෙනෙක් කියයි අපිට ওই විදිහට තියෙනවා. නමුත් අපි ওই විදිහට try කරලා බැලුවා. අපිට views එන්නේ නෑ. ඉතින් මේ වගේ ගොඩක් කට්ටියන්ට ප්‍රශ්න තියෙනවා මේ ඇනලයිස් එක ගැන. ඉතින් මේ විදිහට ඇනලයිස් එක බලලා අප්ලෝඩ් කරපු කට්ටියන්ටත් සමහර කට්ටියන්ට views එනවා සමහර කට්ටියන්ට views එන්නේ නැහැ. ඉතින් මේ ඔක්කොටම හොඳ ක්‍රමයක් ගැන තමයි දැන් මේ කියන්න යන්නේ. මේ ක්‍රමේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ඔඩියන්ස් එකෙන් කෙලින්ම ප්‍රශ්නයක් අහන්න ඔයගොල්ලෝ වැඩිපුරම YouTube එකේ ඉන්නේ මොන වෙලාවෙද කියලා. ඉතින් මේ විදිහට ප්‍රශ්න අහන්නේ කොහොමද? හරි ගොඩක් කල්පනා කරන්න එපා. ඔයා යන්න කමියුනිටි ටැබ් එකට ගිහිල්ලා ඔයාගේ ඔඩියන්ස් එකට වෝට් කරන්න පුළුවන් වෙන්න මෙන්න මේ වගේ ප්‍රශ්නයක් දාන්න. ඊට පස්සේ ඔයාගේ ඔඩියන්ස් එක වෝට් කරාට පස්සේ ඔයාට පුළුවන් ඒකෙන් අයිඩියා එකක් ගන්න. ඔයාගේ ඔඩියන්ස් එක වැඩිපුර YouTube එකේ ඉන්නේ මොන වෙලාවෙද කියලා අන්න ඒ වෙලාව ඔයාට පුළුවන් වීඩියෝ අප්ලෝඩ් කරන්න. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් අර කලින් අපි කතා කරපු ඇනලයිස් එක එහෙම වරදිනවද කියලා. ඇත්තටම ගොඩක් දුරට ඒක වරදින්නේ නැහැ. ඉතින් ඔයාට මේ විදිහට ඇනලයිස් එක පෙන්නනවා නම් ඒ කියන්නේ ඔයාගේ channel එක ටිකක් පරණ නම් ඔයාලට පුළුවන් මේ දෙකෙන්ම උපකාරයක් ගන්න. ඒ කියන්නේ ඇනලයිස් එකේ පෙන්නන ටයිම් එක අරගෙන ඔයාලට පුළුවන් ඔඩියන්ස් එකෙන් අහන්න ඔයාලා වැඩිපුර ඉන්නේ මෙන්න මේ කොයි ටයිම් වලද කියලා. අන්න ඒ විදිහට ඒ දෙකම යොදාගත්තොත් ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන්. වීඩියෝ එකක් දාන්න ඕනේ කොයි වෙලාවෙද කියලා. හරි මේ වෙනකම් වීඩියෝ එක බලපු හැමෝටම වැදගත් රහසක් කියන්න යන්නේ. ඔයා ශ්‍රී ලංකාවේ ඔඩියන්ස් එක ටාගට් කරලා වීඩියෝ හදන කෙනෙක් නම් ඔයාලට වැඩිපුර views ගන්න පුළුවන් ටයිම් එකක් ගැන කියන්න යන්නේ. ඔයාලට පුළුවන් ඉරිදා දවසේ රාත්‍රී කාලය මේ සඳහා යොදාගන්න. රාත්‍රී කාලේ ටයිම් එකක් ඔයා තෝරගෙන ඒ වෙලාවට වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන්. මොකද ඒ වෙලාවේ ලංකාවේ ඔඩියන්ස් එක වැඩිපුර YouTube වල ඉන්නවා. හරි එහෙනම් ලයිව් වීඩියෝ එකට ලයික් එකක් දාමු. ඔයාගේ YouTube කරන යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ මේ නැකත ගන්න දන්නේ නැතුව ඇති. ඒගොල්ලොන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් අපේ playlist වලට යන්න. උඩ තියෙන්නේ YouTube views වැඩි කරන playlist එක. ඒකේ තියෙනවා video set එකක්. ඒ ටික බලන්න පුළුවන්. පල්ලෙහා තියෙන්නේ අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලන්න පුළුවන්. ඒ වගේම subscribe කරන්න අමතකුණා නම් subscribe කරලා bell icon එකත් all විතර press කරන්න. අපි එනම් අදට යනවා.